බේබිසෝ රුපියල් 90කට. කැලින් බේබි පොඩි හැමෝටමයි. දෙවෙනි කියන මිනිස් ජාවාරම් ඒජන්සි වටලයි කියලා රුසියාව සහ යුක්‍රේන අතර සිදුවෙන යුද්ධයේ කුලි හේවායන් ලෙස සේවයට ශ්‍රී ලාංකිකයන් යවන හොර රැකියා ඒජන්සි වැටලීමේ මෙහෙයුමක් දැන් ක්‍රියාත්මක වන බව මහජන ආරක්ෂක ඇමති ටිරාන් අලස් මහතා සඳහන් කරනවා. ඉතින් රුසියාවට සහ යුක්‍රේනට යාමට කැමැත්තෙන් සිටි හමුදා බටින් මේ විදිහට නීති විරෝධී විදිහට යව්වයි කියලයි තොරතුරු වාර්තා වෙන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.